සුබ දවසක් වේවා සියලු දෙනාටම. අපි අද කතා කරන්න යන්නේ YouTube channel එකක් භාවිතා කරලා කොහොමද YouTube channel එක නිර්මාණය කරලා ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලියට YouTube channel එක භාවිතා කරන්නේ කොහොමද කියලා. අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ YouTube channel එකක් හදන හැටි. ඊට පස්සේ වීඩියෝ වලින් අපි කතා කරනවා YouTube channel එක settings වෙනස් කරන හැටි, පාඩම් හදන හැටි, ඒ වගේ දේවල් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි එහෙනම් බලමු YouTube channel එකක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම ඔයාලා කරන්න ඕන Google Chrome එකට යන්න. ඊට පස්සේ මෙහෙම ගමම ඊට පස්සේ ඔයාලා මෙතන type කරන්න ඕන Google කියලා type කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මේකට එනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන වෙන්නන sign in කියලා එකක්. ඒක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙතන email එකක් තියෙනවා නම් මෙතන email එක type කරන්න පුළුවන්. email එකක් නැත්නම් ඔයාලට මෙතන create account කියලා එකක් තියෙනවා. ඒකට යන්න ඕන. මම create account කියන එකට ගිහිල්ලා for myself කියන එක click කරනවා. ඊට පස්සේ මෙතන ඔයාලගේ name එක දෙන්න ඕන. මම name එක දෙනවා. ඊට පස්සේ ඔයාලට username එකක් මෙතන දෙන්න පුළුවන්. ඕනම username එකක් දෙන්න පුළුවන්. මම මෙතන username එක දුන්නා. ඔයාලට කැමති එකක් එතන දෙන්න පුළුවන්. දැන් ඔයාලා මේ වගේ එකක් දුන්නොත් එහෙම මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක නැති වුණා. මම ඒක පොඩ්ඩක් හදාගෙන ඉන්නවා. ඔයාලට මෙතන කැමති username එකක් දෙන්න පුළුවන්. දැන් ඔයාලා මේ වගේ එකක් දුන්නොත් එහෙම ඒක value නෑ කියලා කියනවා. මෙතන ඔයාලට පෙන්නනවා available තියෙන ඒවා. ඔයාලට එකකින් එකක් තෝරගන්නත් පුළුවන්, නැත්නම් value එකක් දෙන්නත් පුළුවන්. මෙයාගේ ඔයාලට ඕන එකක් දෙන්න පුළුවන්. ඒකත් value නෑලු. ඒක දැනටමත් භාවිතා කරලා තියෙනවලු. මේක ඒකත් භාවිතා කරලා අපි බලමු. ඒක භාවිතා කරන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන පාස්වර්ඩ් එකක් දෙන්න පුළුවන්. මම පාස්වර්ඩ් එකක් දෙනවා. ඒකත් ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දුන්නොත් තමයි ගොඩක් හොඳ. ඊට පස්සේ ඒක කන්ෆර්ම් කරන්න ඕනේ ඒකම. ඊට පස්සේ ඔයාලා මේක මේ විදිහට පහලට ගියපුවාම තියෙනවා show password කියලා. ඔයාලට ඒක බලන්නත් පුළුවන් ආයේ. ඊට පස්සේ ඔයාලා ඒ මෙතන තියෙන ඔක්කොම ටික fill කරලා next කියන එක click කරන්න ඕනේ. හරි, මම next කියන එක click කරපුවම අපිට මෙතනින් phone number එක ඉල්ලනවා. මම ෆෝන් නම්බර් එකක් දෙනවා.
මම ෆෝන් නම්බරේ දුන්නා. ඊට පස්සේ ඔයාලට කියනවා මෙතන recovery email address එකක් දෙන්න කියලා. මම මෙතන recovery email address එකකුත් දෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා your birthday දෙන්න කියලා. ඒක birthday එක ඔයාලගේ ඇත් එක දෙන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. අවුරුදු 13ට වැඩි වෙන්න ඕනේ මෙතෙන්ට birthday එක දෙනවා නම්. එහෙම නැත්නම් parents email එකක් ඉල්ලනවා අවුරුදු 13ට අඩු නම් ඒක child විදිහට තමයි එතකොට හැදෙන්නේ. ඒක එහෙම හදපුවම අවුරුදු 13ට අඩුවෙන් හදපුවම YouTube එකට එහෙම යන්න බෑ. ඊමේල් එක හදන්න පුළුවන් YouTube එහෙම යන්න දෙන්නේ නැහැ අවුරුදු 13ට වැඩි වෙනකන්. අවුරුදු 13ට වැඩි එකක් දෙන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඇත්ත. ඊට පස්සේ ඔයාලා මෙතන Genie එක දෙන්න කියනවා. මම Genie එකක් දෙනවා. ඊට පස්සේ ඔයාලා next click කරන්න ඕන. next click කරා. ඊට ඔයාලා මෙහෙම පහලට ගියපුවාම මෙතන මේ teams ටිකක් තියෙනවා නීති ටිකක් YouTube policy. ඊට පස්සේ ඔයාලා මෙතන more options click කරලා මේ ටිකක් කියවන්න පුළුවන්. ඒවා කියලා ඉවරනාට පස්සේ I agree කියන එක දෙන්න ඕන. ඊට ඔයාලට වෙනවා මේ විදිහට උඩින් load වෙනවා. හරි ඔයාලට පේනවා මෙතන ඊට පස්සේ ඒ ඊමේල් එක හැදිලා තියෙනවා අපි හදපු ඊමේල් එක. ඔයාලට සමහර වෙලාවට මේක කියන්න පුළුවන් ෆෝන් නම්බරේ දුන්නට පස්සේ ඒකට මැසේජ් එකක් එන්න පුළුවන් වෙරිෆිකේෂන් කෝඩ් එකක්. ඒක භාවිතා ඒකත් ඊට පස්සේ ඔයාලා භාවිතා කරන්න වෙයි. සමහර වෙලාවට බොහෝ දුරට ඒක එන්නේ නැහැ. ආවත් ඒ වෙරිෆිකේෂන් කෝඩ් එක ෆෝන් එකට මැසේජ් එකක් විදිහට ආවත් ඒක මේකේ ටයිප් කරන්න එනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා .9 Google Apps කියලා එකක් තමයි පෙන්වන්නේ. ඒකට ගියපුවාම ඔයාලට මෙතන පෙන්නනවා YouTube කියලා icon එකක්. ඒක උඩ ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙහෙම YouTube එකට යන්න පුළුවන්. මේ විදිහට YouTube එක තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා ඔයාලගේ ඊමේල් එක. සමහරලාට මේක නැති වෙයි. ඒකට sign in වෙන්න වෙනවා ඔයාලට. මෙතනින් sign in වෙන්න තියෙනවා තැනක්. මෙතන switch account කියලා තියෙනවා. එතනින් ඔයාලට account එක මාරු කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා create කියලා එකක් තියෙනවා. ආයෙ මෙතන .9ක් පෙන්නනවා. එතනින් ඔයාලට YouTube TV තියෙනවා. YouTube Music, YouTube Kids ඒ වගේ දේවල් වලට මෙතන තියෙනවා. ආයෙ මෙතන තියෙනවා notification එකක්. notification එන තැන. ඔයාලා ඊට පස්සේ මෙතනින් පල්ලෙහාට ගිහලා මේ විදිහට වීඩියෝ තියෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. මෙතන history බලන්න පුළුවන්. ආයෙ මෙතන subscribe option තියෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා ඔයාලගේ ඊමේල් එක. ඒක ක්ලික් කරලා මෙතන ඔයාලට වෙනවා create a channel කියලා එකක්. ඒක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙතන channel එකට නමක් දෙන්න පුළුවන්. මං channel එකට නමක් දෙනවා. education center කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන picture එකක් upload කරන්න පුළුවන්. මම දැනට
මේ වගේ පික්චර් එකක් අප්ලෝඩ් කරනවා දැනට මං ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් ලෝගෝ එකක් හදාගන්න හැටි ගේන බලාපොරොත්තු වෙනවා අපි ඊළඟ වීඩියෝ එකෙන් මේක ලෝගෝ එකක් දාන විදිය බලමු දැනට මම මේ වගේ පිච්ච එකක් දෙනවා ඊට පස්සේ ආ මෙතන ක්‍රියේට් channel කියලා එකක් තියෙනවා අන්න ඒක ක්ලික් කරන්න ඕන ඊට පස්සේ ඔයාලගේ channel එක මේ විදිහට ක්‍රියේට් වෙනවා ඔයාලට මෙතන පෙන්නනවා ඔයාලා දාපු icon එක තියෙනවා ඊට පස්සේ මෙතන ඔයාලගේ channel name එක තියෙනවා ඊට පස්සේ ඔයාලගේ channel එකේ customize channel කියලා එකක් මෙතන පෙන්නනවා manage videos කියලා පෙන්නනවා තාම කවුරුත් subscribe කරලා නැති හින්දා තමයි මේ විදිහට no subscribers කියලා තමයි පෙන්නන්නේ එතන ඊට පස්සේ ඔයාලට මේ tabs ටිකක් තියෙනවා playlist channels discussion about එහෙම කියලා පෙන්නනවා ඔයාලා මේකට join වුණ දවස මේ විදිහට පෙන්නනවා channel එක හදපු දවස ඒ කියන්නේ අද දවස ඊට පස්සේ ඔයාලට මෙතන manage videos එකට ගියපුවම පෙන්නනවා ඊට පස්සේ manage videos එකට පළවෙනි පාරට ගියපුවම මෙහෙම තමයි පෙන්නනවා ඒකට ඔයාලා කන්ටිනියු කරන්න ඕන ඊට පස්සේ ඔයාලා වීඩියෝ අප්ලෝඩ් කරලා තියෙනවා නම් මෙතන වීඩියෝ පෙන්නනවා මං එක වීඩියෝ එකක්වත් අප්ලෝඩ් කරලා නැති හින්දා තමයි මෙහෙම පෙන්නන්නේ එහෙනම් අපි අද YouTube channel එකක් හදන හැටි තමයි ඔයාලට පෙන්වුවේ අපි ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට ගේන බලාපොරොත්තු වෙන්නේ YouTube channel එක logo එකක් හදන විදියයි ඒකේ settings හදන විදියයි ඊට ඒවා තමයි අපි ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට ගේන බලාපොරොත්තු වෙන්නේ එහෙනම් අපි අදට සමුගන්නවා ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා